ඉංග්‍රීසි නවකතාවක් සිංහලෙන් කියවීම. නවවෙනි කොටස. Nimal looked at the crushed envelope in his hands even as they held the steering wheel. Janu had given it to him only when they had driven out of the house. Janu's request that he be taken home had been met with the counter request to be told to go anywhere but there. And Upali had seen a chance that Janu hadn't. "Janu Appo, let's go to that address," he whispered into his ear, while Janu stood frowning at Nimal. So Janu swallowed the question, "Why can't I go home?" and turned around and walked into the house. When Janu came out again, fully dressed, Nimal took a shirt off the line strung against the garage wall and slipped into the driver's seat, not bothering to change out of his sarong. Upali ran in and came out, wearing what Janu knew was his best shirt and trousers, his eyes sparkling with an excitement that he could barely hide. වාහනේ සුක්කානම අල්ලා සිටිද්දීම තම අත වූ පොඩි වූ ලියුම් කවරය දෙස නිමල් බැලීය. ජනු එය ඔහුගේ අතට දුන්නේ වාහනය වලව්වෙන් පිටතට පැමිණ විට පමණය. තමාව ගෙදර එක්ක යන්නයි ජනු කළ නියෝගයට ප්‍රතිචාර වශයෙන් නිමල් කී තිබුණේ ගෙදර ඇරෙන්න වෙන ඕනෑම තැනකට ඔහුව එක්ක යා හැකි බවය. එයින් ඇරුණු අවස්ථාව ජනූට නොපෙනුනත් උපාලිට වහා අවබෝධ වී තිබුණේ. "අප්පෝ යන් අර ඇඩ්‍රස් එකට යන්." ඔහු ජනුගේ කනට කොඳුරා කීවේ ජනු නිමල් දෙස රවාගෙන සිටියදීමය. එම නිසා ඇසීමට සිටි. "ඇයි මට ගෙදර යන්න බැරි?" කියන ප්‍රශ්නය ගිලගෙන ජනු හැරී ගේ තුලට ගියේය. පිටත යාමට අඳින ඇඳුමකින් සැරසී ඔහු නැවත එළියට බසින විට කිසිත් නොකියා ගරාජයේ ඇද තිබූ ලණුවක එල්ලා තිබූ කමිසය ගෙන හැඳ නිමල් රියදුරු අසුනට නැග්ගේය. සරම මාරු කරගන්නේවත් නැතුව. උපාලිද වහා ඇතුළට දිව ගොස් නැවත පැමිණියේ ඔහුට තිබූ හොඳම ඇඳුම ඇඳගෙන බව ජනු දුටුවේය. උපාලිගේ ඇස්වල තිබූ කුතුහලය රැඳි ආසාව සඟවා ගන්නට අපහසු විය. "We can't go there, Appo," Nimal said once he saw the address. "This is far away, close to Colombo, and not a place I can take you to." Upali cast back a worried look. He was sitting in the front seat next to Nimal, while Janu was in the back, sitting like his father did. "But that is where I want to go, Nimal," Janu told him. "From that back there, it was easier to order people." "I can't take you till I ask your father." "He knows I will be going there," Janu lied. Nimal glanced back doubtfully. He had not been with us long enough, Janu thought. With Arya Siri, he would not even have tried lying. "I'll take you there tomorrow. I'll at least ask Nandavati." "No, I have to go today. Just drive us there, Nimal, or I'll tell my father you disobeyed me." Janu got his father's tone as he spoke. He leant back on the seat, felt taller than he was. He laid an arm against the handrest on the door, like he had seen his father do, no matter that his hand looked white and tiny on it. Nimal sighed. Then he kept driving straight down the road towards Colombo. "අපිට මෙතෙන්ට යන්න බෑ ජනු අප්පෝ," නිමල් කීවේය. "මේක ගොඩක් දුරයි. කොළඹට ළඟයි. අනික අප්පොත් එක්ක යන්න පුළුවන් ගමනක් නෙමෙයි." උපාලි ඉදිරිපස අසුනේ සිට ජනු දෙස කරදර සිතෙන් යුතුව බැලුවේය.
ඔහු සිටියේ නිමල් අසල ඇති අසුනේය. ජනෝ සිටියේ ඔහුගේ පියා මෙන් පිටිපස අසුනේ ඉඳගෙනය. හැබැයි මට යන්න ඕනේ එතෙන්ටමයි, ජනෝ කීවේය. මෙසේ පිටුපස හිඳගත් විට මිනිසුන්ට අණ කිරීම ලෙහෙසි කාර්යයක් බව ඔහුට වැටහී තිබුණි. තාත්තගේ නහන්න නැතුව මට ජනු අප්පුව මෙහි ගෙනියන්න බෑ. තාත්තා දන්නවා මම මෙහි යන බව, ජනු බොරු කීවේය. නිමල් සැක සහිත බැල්මක් පිටුපසට හෙළුවේය. නිමල් අපිත් එක්ක එතරම් කාලයක් ඉඳලා නෑ, ජනෝ සිතුවේය. ආර්ය දාසට ආර්ය සිරිට බොරුවක් කීමට තරම්වත් මහන්සි වන එක නිෂ්ඵල වැඩක් බව ජනෝ දැන සිටියේය. මං හෙට එක්ක යන්නම්, අඩු ගානේ නන්දාවතිගෙන්වත් අහන්න ඕනේ. නෑ මට අදම යන්න ඕනේ. අපිව එතෙන්ට එක්ක යන්න නිමල්. නැත්නම් මං තාත්තට කියනවා ඔයා මං කරපු දේ කරේ නැති බව. මං කියපු දේ කරේ නැති බව. ජනු කතා කළේ ඔහුගේ පියාගේ ස්වරයට සමාන වෙන්න බෙර දැරූ ස්වරයකින්ය. ඔහු පිටුපස අසුනේ හොඳින් පිටුපසට හේතු වී ඉඳගත්තේය. තමාගේ තරමට වඩා තමා උස් වූ බව ඔහුට දැනුනේය. දොරේ අත් තබන ස්ථානය මත ඔහු තම අතද තබා ගත්තේය. ඔහුගේ පියා එසේ තබා ගන්නා ආකාරයටම. එම අත ඒ අතට වඩා ඉතා කුඩා හා සියුමැලි බවින් යුතුව දිස්වන බව වැදගත් නොවීය. නිමල් සුසුමක් ලෑවේය. ඉන්පසු ඔහු කෙලින්ම කොළඹ දෙසට කාරය පදවා යන්නට පටන් ගත්තේය. From the time they arrived, Janu knew they should not have come. The place had the look of a hospital. Yet the journey had started, and it was in fact Nimal who had used Janu's father's name to get them admitted to the visiting room. "What is this place, Nimal?" Janu whispered as they walked down a corridor smelling of Dettol, sickness, and lack of air. A look of surprise passed across Nimal's face, and he stopped in his tracks, staring at Janu. "This is Angodappo, where mad people are. Didn't you know that? Then why are you here? Do you want to go back?" But Upali was almost at the door of the room they were supposed to go into. At Janu's nod, Nimal ran forward to pull him back, but Upali was walking in. Janu then avoided Nimal's restraining hand and ran in, where the man they had come to see had already been brought in, to the other side of the room, separated from them by bars. ආපු වෙලාවේ සිටම මෙය නෑවිත් සිටිය වූ තැනක් බව ජනෝට අවබෝධ වී තිබුණේය. එය ඉස්පිරිතාලයක් බඳු විය. හැබැයි දැන් ගමන පටන්ගෙන තිබුණේ. අමුත්තන්ගේ කාමරයට ඇතුල්වීම සඳහා අවසර ගැනීමට තම පියාගේ නම ප්‍රයෝජනයට ගන්නා ලද්දේ නිමල් විසින්මය. "නිමල් මේ කොහෙද?" ජනු කුසුකුසුවෙන් නිමල්ගෙන් ඇසුවේ ඔවුන් දිග කොරිඩෝවක් දිගේ ඇවිදගෙන යන ගමන්ය. එම කොරිඩෝව දිග තිබූ වාතාශ්‍රය සුළඟ මදිකමකින් එන දුගඳ හා බේත් ලෙඩ මිශ්‍ර වූ ගඳකින් සහිත සෑදුණු එකක් විය. නිමල් වහා නැවතුනේ ඔහුගේ මුහුණ විස්මයෙන් පිරී යත්මය. ජනු දෙස දෑස් විදහා බලන ගමන්. "මේ අංගොඩප්පු පිස්සු මිනිස්සු ඉන්න. ඔයා ඒක දැනගෙන හිටියේ නැද්ද? එහෙනම් ඇයි මෙහි ආවේ? ඔයාට ආපහු යන්න ඕනේද?" එහෙත් ඒ වන විට ඔවුන් යා යුතුව තිබූ කාමරයේ දොර අසලටම උපාලි ගොස් සිටියේය.
ජනෝ හිස වැසූ විකසම නිමල් ඉදිරියට දිවගියේ ඔහුව ආපසු ඇද ගැනීම සඳහාය. හැබැයි ඒ වන විටත් උපාලි ඇතුළට අඩිය තබා අවසන්ය. ඉන්පසු ජනෝ කළේ නිමල් තමාව නැවැත්වීම සඳහා දිගු කළ අත මග හැර උපාලි පිටුපස කාමරයට දුව යාමය. තමන් බැලීමට පැමිණ සිටි පුද්ගලයා ඒ වන විටත් එතෙන්ට ගෙනවිත් තිබුණේ. යකඩ පොළුවලින් වෙන් කරන ලද කොටසට කොටු වී සිටින්නට එම කාමරයේ එක් කොනක. The man looked filthy. The look in his eyes was that of an animal, and he behaved no differently. He crouched along the walls and did not look directly at them. The discolored white shirt and shorts sagged on his body. He was skeleton thin. එම මිනිසා ඉතා අපිරිසිදු විය. ඇස්වල තිබුණේ සතෙකුගේ බැල්මට සමාන බැල්මකි. හැසිරීමද සතෙකුට වඩා වෙනස් නොවීය. ඔහු ඇවදමින් සිටියේය. බිත්ති අල්ලමින් කා දෙසවත් නොබලමින්. ඔහුගේ ගෙවුණු ශරීරය මත කිලිටි කමිසයක් හා කොට කලිසමක් කඩා හැලුනේය. ඔහු ඇටසැකිල්ලක් මෙන් හීනි විය. Upali gripped Janu's arm so tight that he wanted to shout in pain. Upali ජනුගේ අත අල්ලාගත් සැරට ජනූට වේදනාවෙන් කෑගැසීමට සිත්විය. He pulled Upali back. Let's go, Upali, he said. He wanted to add that some mistake had been made somewhere, that this couldn't be right. Let's go. ඔහු උපාලිව පිටිපස්සට ඇද්දේය. යං උපාලි, ඔහු කීවේය. ඔහුට කීමට අවශ්‍ය වී තිබුණේ මෙය විය නොහැක්කක් බවය. කොහේ හරි කුමක් හෝ වැරැද්දක් වෙලා තිබෙන බවය. යං. Yet Upali stood there staring. The man held on to the bars and put his face against them. His hair was matted, but the face beneath it, though gaunt, held a sickening familiarity. Janu wanted to throw up, wanted to turn Upali's head around and hold it down on his shoulders so that Upali would not see his own likeness there. But it was too late. එහෙත් උපාලි නිසොල්මන්ව හිටගෙන හිටියේ ඉදිරි පසම බලාගෙනය. මිනිසා යකඩ පොළු අල්ලාගෙන ඔහුගේ මුහුණ ඒවා මත හේත්තු කෙරුවේය. ඔහුගේ කොණ්ඩය අපිරිසිදුව කැරලි ගැසී තිබුණද ඊට යටින් දිස් වූ මුහුණෙහි හැඩරුව වියකී ගොස් තිබුණද නොහඳුනාගෙන සිටීමට නොහැකි විය. ජනූට උක්කාරයට ආවේය. ඔහුට වමනය දමන්නට ඕනෑ විය. උපාලිගේ මුහුණ අනිත් අතට හරවා ඔහුගේ හිස ජනූගේ උරහිස මත ඔබ්බවන්නට ඕනෑ විය. උපාලිට උපාලිගේ මුහුණේ ඡායාවක් ඔහු ඉදිරිපිට පෙනීම වළක්වාලීමට. එහෙත් එයට දැන් පමා වී වැඩිය. Later, as they were getting into the car, Janu pulled Upali onto the rear seat with him. Nimal got behind the wheel and said, to no one in particular, I didn't know. He started the car and drove in silence, faster than Janu had ever seen him drive. පසුව ඔවුන් වාහනයට නගින විට ජනු උපාලිවද පසුපස ආසනයට ඇදගත්තේය. නිමල් රියදුරු අසුනට ගොඩ වී විශේෂයෙන් කාටවත් ආමන්ත්‍රණය නොකර මන් දැනන් හිටියේ නෑ යයි කීය. ඔහු කාර්ය පනගන්වා එය පදවාගෙන ගියේ
ජනූ පෙර කිසිදා දැක නොතිබූ වේගයකිනි. Upali kept his head turned away towards the window. "Don't cry," Janu said. "Everyone lied," Upali muttered. "I didn't. Amma didn't tell me." "You come home with me. My Amma doesn't lie." "I have no one." "You have me." "Why didn't Amma tell me? How could she do that?" "You have me and my Amma. Come with me. You have us." There was some sound from the front, but Nimal said nothing all the way to Veyangoda. Once, when he had glanced back at them, Janu thought that his young face looked paler than he had ever seen it before. Upali හිස හරවාගෙන හිටියේ ජනේලය දෙසටය. "අඬන්න එපා," ජනු කීවේය. "හැමෝම බොරු කියලා තියන්නේ," උපාලි මැතිරෙව්වේය. "මම බොරු කිව්වේ නෑ. අම්මා මට මේක කියලා තිබුණේ නෑ. ඔයා මාත් එක්ක අපේ ගෙදර එන්න. අපේ අම්මා බොරු කියන්නේ නෑ. මට කවුරුත් නෑ. මං ඉන්නවා." "ඇයි අම්මා මට කිව්වේ නැත්තේ? කොහොමද එයාට ඒක කරන්න පුළුවන් වුණේ?" "ඔයාට මං ඉන්නවා. මගේ අම්මත් ඉන්නවා. මාත් එක්ක එන්න. ඔයාට අපි ඉන්නවා." ඉදිරි ආසනයේ ඉන්න නිමල්ගෙන් යම් ශබ්දයක් පිට වුණද වේයන්ගොඩට යන තාක්ම ඔහුගෙන් එක් වචනයක්වත් පිට වුණේ නැත. වරක් පිටුපස හැරී ඔහු තමන් දෙදෙනා ලෙස බලන විට ජනෝ හිතුවේ නිමල්ගේ තරුණ මුහුණ මෙතරම් සුදුමැලි වී තිබුණු ඔහු මීට පෙර කිසිදාක දැක නොතිබුණු බවය. බොහොම ස්තුතියි.